ඔව් WhatsApp මොකද වෙන්නේ? සාදරයෙන් අද ඉතින් පිළිගන්නවා KD YouTube channel එකට. ඉතින් කොල්ලනේ ඉතින් මේ ඉස්සරහට එන තියෙන ඉවෙන්ට් ටිකක් බලන්න තමයි ඉතින් අද අපි යන්නේ. ඉතින් කොල්ලනේ අපේ YouTube channel එක තාම subscribe කරලා නෑ, subscribe කරලා වීඩියෝ එකට like එකකුත් දාලා එක්කව් වෙන්න. ඉතින් කොල්ලනේ අපේ YouTube channel එක පුළුවන් තරම් share කරලා අපිට sub එකක් දෙන්න. ඉතින් අලුතෙන් ආවේ. ඉතින් අපේ ජෙම් ස්ටෝර් එකේ නම්බර්ස් දෙක තමයි ඉතින් මේ තියෙන්නේ. ඉතින් මේ නම්බර්ස් දෙකට මැසේජ් එකක් දාලා ඔයාලා ටොප් අප් කරගන්න පුළුවන්. ඉතින් කොල්ලනේ සුපිරිම සුපිරි ඉවෙන්ට් එකක් ඉස්සරහට එන තියෙනවා. බැක් JC YT Kaisan criminal bundle, තව හුඟක් දේවල් එන්න තියෙන ඉස්සරහට. නිව්ටන්ගේ අර Apple ගෙඩියට වෙන ඉමෝට්ස් ඒවා එහෙම එන්න තියෙන ඉතින් සුපිරි සුපිරි ටිකක්. නිව්ටන්ගේ බන්ඩල් සීන් එකක් ඇවිල්ලා තියෙන ඉතින් ඒකත් සුපිරි. ඉතින් ගන් ස්කින් එකකුත් ඉස්සරහට එන තියෙන ඉතින් කොල්ලනේ ඔය සේරම ගන්න ඉතින් ඔයාලා ජෙම් ටික ලැහැත්ති කරගන්න ඕන නම් KD product gem store එකට කතා කරලා මැසේජ් එකක් දාලා ජෙම් ටික ලැහැත්ති කරගන්න මෙන්න මේ නම්බර්ස් දෙකට මං ඉස්සෙල්ලා වීඩියෝ එකේ දාලා තියෙනවා. ඉතින් කොල්ලනේ සුපිරියක් තමයි. ඉතින් අපි යන් එනවා ඉස්සරහට එන තියෙන ඉවෙන්ට්ස් ටික බලන්න. ඉතින් කොල්ලනේ මේ තියෙන ඉස්සරහට එන තියෙන මිස්ට්‍රි ෂොප් දෙයක්. ඉතින් මේකත් සුපිරිම සුපිරි බන්ඩල් දෙයක් එක්ක එන තියෙන මිස්ට්‍රි ෂොප් එකක්. ඉතින් මේ වෙන සර්වර් එක පෙන්නන එකක්. ඉතින් ඒ ඊළඟට අපේ සර්වර් එකට එනවා කියලා හිතෙනවා. ඉතින් මේකත් ළඟදි එයි කියලා හිතෙනවා. මොකක් හරි වුණොත් අපේ WhatsApp group එකේ link එක තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ හරි පළවෙනි පින් කමෙන්ට් එකේ හරි ඒකට ජොයින් වෙන්න කොල්ලෝ ගිහිල්ලා. ඉතින් කොල්ලනේ සුපිරිම සුපිරි බන්ඩල් දෙයක් තමයි ඉතින් මෙතන තියෙන්නේ. ඉතින් ලක් එක ඔයාලා කොහොම වෙයිද දන්නේ නෑ. මිස්ට්‍රි ෂොප් එක ආපුවාම අපිට WhatsApp group එකේ ඉන්බොක්ස් ඇවිල්ලා අපිට කියන්න ඉතින් කොහොමද ඔයාගේ ලක් එක කියලා. ඉතින් මෙන්න මෙහෙම බන්ඩල් ටිකක් එයි කියලා හිතෙනවා අපේ සර්වර් එකටත්. ආවේ නැති වුණොත් ඉතින් අපේ සර්වර් කොහොමත් එන්නේ නෑ. අපේ සර්වර්ස් වලට වෙන සර්වර්ස් වලට එනවා. ඉතින් සුපිරි සුපිරි බන්ඩල් ටිකක් එහෙම තියෙන ඒකෙත් ඉතින් ගන්න කට්ටිය ගන්න ජෙම් ටික එහෙම ලෑස්ති කරගන්න. ඉතින් කොල්ලනේ පට්ටම පට්ට මිස්ට්‍රි ෂොප් එකක් තමයි මේ පාර එන්න තියෙන්නේ. ඉතින් පේනවනේ පට්ටම පට්ට ලස්සන මං නම් බන්ඩල් දෙක. ඉතින් කොල්ලනේ වෙන සර්වර්ස් හදාගෙන කට්ටියට බලා ගන්නත් පුළුවන්. ඉතින් වෙන සර්වර්ස් හදන තැන් වල YouTube එකේ දාලා ඇති. ඉතින් කොල්ලනේ ඊළඟට එන්න තියෙන ඉවෙන්ට් එක බලන්න යමු. ඉතින් මෙන්න මේ බන්ඩල් එක එන්න තියෙනවා. මේක නම් මට හිතෙන්නේ ගෝල්ඩන් වීල් එක ඉවෙන්ට් එකට, ඒ කියන්නේ කොයින් ඉවෙන්ට් එකට, කොයින් ස්පින් කරලා ගන්න පුළුවන් ඉවෙන්ට් එකට. නැත්නම් ජිම් ඉවෙන්ට් එකට එයිද දන්නෙත් නෑ, ලක් රොයල් එකට. මට හිතෙන්නේ සල්ලි ඉවෙන්ට් එකට. ඉතින් කොල්ලනේ මේකත් සල්ලි ඉවෙන්ට් එකට ආවොත් ඉතින් අපිට වාසි ඉතින් පට්ටම ලස්සන බන්ඩල් එකක්. මේක බන්ඩල් එක, කියන්නේ මේ වගේ කැරක්ටර් එකක් ඉන්නව නේද? මොකද්ද මූවි එක? ඒ මූවි එකත් ඔයාලා යටින් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඉතින් කොල්ලනේ සුපිරියක් තමයි. ඉතින් මෙන්න මේ බන්ඩල් එකක් තියෙනවා ගර්ල් බන්ඩල් එක. ඉතින් සුපිරියක් තමයි. ඉතින් කෝකේ එයිද දන්නේ නෑ. ඉතින් එහෙනම් ඊළඟට එන්න තියෙන ඉවෙන්ට් එකක් බලන්න එහෙනම්. ඉතින් ඔන්න බ්ලැක් ජර්සි එනවා. ඉතින් බ්ලැක් ජර්සි මෙන්න මේ අලුතෙන් එන බ්ලැක් ජර්සි ආයේ, තව බ්ලැක් ඔන්න ඔය අලුතෙන් එන බ්ලැක් ජර්සි ඕක. තව බ්ලැක් ජර්සි අපේ පරණ බ්ලැක් ජර්සි අය අර ඊට කලින් අපිට ඇවිල්ලා තිබ්බනේ බ්ලැක් ජර්සි එකක් වගේ නිකන් නෝමල් එකක් මැද්ද පිටේ මෙව් එකක් තියෙන එකක්. අන්න ඒකයි එනවා කියලා තියෙනවා. ඉතින් මේකත් සුපිරිම සුපිරි, බ්ලැක් ජර්සි තුනක් තමයි. ඉතින් මේ තුනම රිටර්න් වෙනවා කියලා තියෙනවා ආපහු. ඉතින් කට්ටිය ගන්න කට්ටිය ගන්න ඉතින් ජෙම් ටික කොහොමත් රුපියල් මේ ඔක්කොම ඉවෙන්ට් එක කවර් කරනවා නම් ඔයාලා ජෙම් හා උපරිම 10,000ක් අත යනවා. ඒකින්ද කොල්ලනේ ජෙම් ටික ලැහැත්ති කරන් තියාගන්න. ඉතින් සුපිරියක් තමයි ඉතින් ගන්න කට්ටිය ගන්න ජෙම් ටික ලැහැත්ති කරන්. එහෙනම් අපි අදට එච්චරයි කොල්ලනේ. අපි ගිහලා එන අපේ YouTube channel එක subscribe කරලා නෑ subscribe කරන්න. බයි බයි.